කලර්ස් 10කින් ගාඩ්මම් 10ක් වෙන 3500ක් විතරයි. ගොඩාක් දෙනෙක් ඉතින් රික්වෙස්ට් කරානේ මෙන්න මේ වගේ පැල පහේ පොට් එක වෙනුවට කලර්ස් වලට මික්ස් පැකේජ් එකක් දෙන්න කියලා. ඒ නිසා ඔන්න ඉතින් ඔෆර් එකක් විදිහට ලස්සනම ලස්සන කලර්ස් 10කින් ඔන්න පැල 10ක් වෙන්නේ 3500ක් විතරයි. ඉතින් මෙන්න මේ කලර්ස් ටික තමයි පැකේජ් එකට ඉන්ක්ලූඩ් වෙන්නේ. ඔයාලට පේන වගේ රෙඩ් කලර් තියෙනවා, ඊට පස්සේ ඔරෙන්ජ් කලර් තියෙනවා, පින්ක් කලර් තියෙනවා මෙන්න මේ වගේ බයි කලර්, වයිට් කලර් වගේම ග්‍රීන් කලර් ඔන්න ඉතින් තියෙනවා. ඉතින් මෙන්න මේ වගේ ලස්සනම මම මේ පෙන්නන කලර්ස් 10න් තමයි මේ පැකේජ් එකට කලර්ස් ටික ඉන්ක්ලූඩ් වෙන්නේ. ඔයාලට මෙන්න මේ වගේ පැල 10ක් ලස්සන ලස්සන පැල 10ක් තමයි ඉතින් බොහෝටි තියෙනවා තියෙනවා, මාත් පිපිලක් තියෙනවා. මෙන්න මේ වගේ ලස්සනම කලර්ස් 10කින් පැල 10ක් වෙන්නේ 3500ක් විතරයි. ඉතින් ඔයාලට මෙන්න මේ පැල වලින් වුණත් තව පැල බෝ කරගන්න පුළුවන්. මං කලින් වීඩියෝස් අප්ලෝඩ් කරලා තියෙනවා කොහොමද පැල බෝ කරගන්නේ, පැල හදාගන්නේ කියලා. ඉතින් එච්චර මේන්ටේන් කරන්න නැති ලෝ මේන්ටෙනන්ස් ප්ලාන්ට් එකක් තමයි ගාඩන් මම් කියන්නේ. ඉතින් මේ වගේ ලස්සනම පැකේජ් එක ඔයාලට ගන්නත් පුළුවන්. ඔෆර්ස් එක්කම ගාඩන් මම් පොට් එකම ගන්නවා නම් ඔයාලට එක පොට් එකේ පැල පහ ගානේ මිලදී ගන්නත් පුළුවන්. මෙන්න මේ වගේ පොට් එකක පැල පහ ගානේ තියෙනවා. ඉතින් ඒකෙන් කලර්ස් 50කින් ඔයාලට ගන්න පුළුවන් කියලා ඔයාලා දන්නවනේ. ඉතින් එක පොට් එක පැල පහයි. ඔයාලට මෙන්න මේ වගේ පොට් 10ක් ගන්නවා නම් පොට් එක ෆ්‍රී වගේම 25ට වඩා ගන්නවා නම් පොට් තුනක්ම ෆ්‍රී හම්බ වෙනවා. ඉතින් මේ වගේ ලස්සනම ලස්සන කලර්ස් 50ක් ගාඩන් මම් වලින් තියෙනවා. ඉතින් කලර්ස් මික්ස් ඔෆර් පැකේජස් ඉල්ලපු අයට තමා මෙන්න මේ ගාඩන් මම් ඔන්න ඉතින් ඔෆර් පැකේජ් එක නම් තියෙන්නේ. ඉතින් ඔයාලටත් මේ පැකේජ් එක ඕනේ නම් ලංකාවේ ඕනම තැනකට ගෙන්න ගන්න පුළුවන්. කරන්න තියෙන පුංචි දෙයයි මෙන්න මේ WhatsApp numbers එකට මැසේජ් එකක් තියෙන එක විතරයි. ඉතින් මිනි පැකේජස් available නම් ලිමිටඩ් ස්ටොක් එකක්. මොකද ඔයාලගේ රික්වෙස්ට් එකට තමා අපි මේ පැකේජ් එක කස්ටමයිස් කරලා ඔයාලා දෙන්නේ. නැත්තම් ඔයාට මේක පොට් එක පිටින්ම මෙන්න මේ වගේ ලංකාවේ ඕනම තැනකට ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඔයාලටත් මේ ලස්සනම ගාඩන් මම් පැකේජ් එක කලර්ස් 10කින්ම ඔන්න ඕනේ නම් අනිවාර්යෙන්ම මේ ස්ටොක් එක ඉවර වෙන්න කලින් WhatsApp message එකක් තියන්න. බයි බයි.